ගරු ස්වාමීන් වහන්ස, තමන් මිය යනවා කියන කාරණය ඕනම අයෙකුට දැනෙනවද? ඒ අනිවාර්යයෙන්ම ඕනෑම මැරෙන කෙනෙකුට තමන් මැරෙනවායි කියන කාරණය සකස් වෙනවා. තමන් මැරෙනවායි කියන කාරණය සකස් වෙන්නේ නැතුව මැරෙන්නේ හුඟක් වෙලාවට තද නින්දෙන් මැරෙනකොට, පුංචි දරුවෙක් මැරෙනකොට, ක්ෂණිකව එකපාරට බෝම්බයක් පිපිරලා වගේ මැරෙනකොට එවැනි කෙනෙකුට එවැනි චේතනාවක් සකස් වීම දුර්වල වෙන්න පුළුවන්. නිදේ නම් ඒක නොවෙන්නම් පුළුවන්. එවැනි අය තමයි අර භූත ස්වභාවයේ සත්ව හැටියට උප්පත්තිය සකස් කරගන්නේ. සකස් කරගෙන පාංශකූල පින්කමේදී නැත්නම් හත් දවසේ පින්කමේදී පින අරන් ශක්තිමත් තැනකට යන්නේ. ඉන් මෙහා නොවන ඕනෑම කෙනෙකුට තමන් මැරෙනවාය කියන චිත්තය සකස් වෙනවා. ඒ මැරෙනවාය කියන චිත්තය සකස් වෙද්දිම තමන්ගේ තෘෂ්ණාවට අදාළව මොකක් හෝ උපාදානයක් සකස් වෙනවා. ඒක අපිට බාහිරට පේන්නේ නෑ. එයා දැන් මැරෙන්න යනවා, පපුව අල්ලගෙන දඟලනවා. දැන් එයාට තේරෙනවා හුස්ම යනවා. මැරෙනකොටම එක පාට දරුවෝ ටික උපාදානය කරගන්නවා. නමුත් අපිට පේන්නේ නැහැ. එක පාට බිරිඳ උපාදානය කරගන්න, එක පාට දේපළ උපාදානය කරගන්න, එක පාට තමන්ගේ වෘත්තිය උපාදානය කරගන්න. එක්කෝ එක පාට අන්න තමන් කරා වූ ලස්සන පින්කමක් උපාදානය කරගන්න. එක්කෝ තමන් රැක්කා වූ සිල්පදයක් උපාදානය, එක්කෝ එක පාට දේවතානුස්සතියක් වඩනවා. තේරෙනවද? එතකොට ඒ වගේ එයාගේ හිතේ අර මරණීය තත්ත්වයක් එක්කම අනිවාර්යයෙන්ම තෘෂ්ණාවට අදාළව එයා උපාදානයක් මොකක් හෝ අල්ලනවා. ඒ උපාදානයට අදාළව තමයි භවය සකස් වෙන්නේ. ඒ උපාදානයට අදාළව භවය සකස් වෙනවා. සමහරු ඉන්නවා මැරෙන වෙලාවේ සාදුකාර දෙමින් මැරෙනවා. ඔය සමහරු කියන්නේ අපේ අම්මා හිනා වෙවී මැරුණා කියලා. අපේ අම්මා සාදුකාර දෙමින් මැරුණා කියලා. අපේ අම්මා අපි ඔක්කොමටම යන්න කිව්වා මට තනි වෙලා ඉන්න ඕනේ කියලා එහෙම මැරුණා කියලා කියන්නේ. එතකොට ඒවා තුළ එයා මොකද දකින්නේ? එයා මැරෙන වෙලාවේ සුගතියට අදාළ සංඥාවක් තමයි දකින්නේ. එක්ක ලස්සන දෙවියෙක් පේනවා, දිව්‍යාංගනාවක් පේනවා, නැත්තම් දිව්‍ය තලයේ හිස් දිව්‍ය විමානයක් එයාට පේනවා. නැත්තම් දෙවියෙක් පාවඩයක් එලලා තිනවා පේනවා දිව්‍ය ලෝකෙට. ලස්සන මල් ගමුවක් පේනවා, ලස්සන ආලෝකයක් පේනවා. ඒවා පේනකොට මෙයාගේ හිත ප්‍රීතියෙන් පස්සද්ධියෙන් පිරෙනවා. එතකොට මේ පිරුණාට පස්සේ ඒ උපාදානයත් එක්ක මන්න එතන තෘෂ්ණාවෙන් එයා අල්ල ගන්නවා. අල්ලගත්ත තැන අපි ගිහලා සශ්‍රීක දිව්‍ය තලයකට බැස ගන්නවා. එහෙම නැත්නම් ලස්සන අම්මා කෙනෙක්, තාත්තා කෙනෙක් මනුස්ස ලෝකයේ ස්වභාවයක් පේන්න පුළුවන්. එහෙම ගිහලා මනුස්ස උපාදානයක් සකස් වුණොත් අපි මනුස්ස ලෝකයක උප්පත්තියක් සකස් කරගන්නවා. ඒ නිසා මැරෙන කෙනාට හැම වෙලාවම සුභ හෝ අසුභ, කුසල් හෝ අකුසල් චිත්තයක්. දැන් රෝහලේ ඇඳේ මරණාසන්නව ලෙඩෙක් කෑ ගහනවා. ඒ මරණාසන්නව ඒ ලෙඩා කෑ ගහන්නේ මාව ගිනි ගන්නෝ, මාව ගිනි ගන්නෝ, මාව ගිනි ගන්නෝ කියලා එයා කෑ ගහනවා. එතකොට දොස්තර මහත්තුරුන් නර්ස් නෝන්ලත් ළඟට ඇවිල්ලා අර එයාගේ නෑදෑයොත් ළඟට ඇවිල්ලා වතුර පෝනවා, වතුර ඉහෙනවා. දැන් මොනවා කළත් මේ මිනිස්සයා ගිනි ගන්නෝ, ගිනි ගන්නෝ කියලාම කෑ ගහනවා. නමුත් දැන් මිනිස්සුන්ටත් ප්‍රශ්නයක් කොතනකවත් ගිනි ගන්නෙ නැහැ. ඇයි මේ මිනිස්සයා ගිනි ගන්නෙ කියන කාරණේ හරි ප්‍රශ්නයක්. නමුත් මෙහෙම ගිනි ගන්නෝ, ගිනි ගන්නෝ කියලා කෑ ගහලා මේ මිනිස්සයා මැරෙනවා. මැරුණාට පස්සේ ස්වාමින් වහන්සේ කෙනෙක් සමාධියෙන් අරමුණු කරලා බලලා තියෙනවා මේ මැරිච්ච මිනිස්සයා කොහෙද ඉපදුනේ කියලා. එයා ගිනි නිරේ ගිනි ජාලා මැද්දෙම. එතකොට එයාට දැන් ගිනි ගන්නවා, ගිනි ගන්නවා කියන්නේ මොකද්ද? විඥානේ සංස්කාර පත්‍යා විඥාන. එයාගේ අකුසල් වලට අදාළව අන්න විඥානයේ ක්‍රියාත්මක වුණා. විඥානය කියන්නේ දැනීම. ඒ දැනීම තුළ මම ගිනි ගන්නවා, ගිනි ගන්නවා කියන දැනීම සකස් වෙනවා. ඒකයි විඥානය කියන්නේ මැජික් කරුවෙක් කියන්නේ ඒකයි. විඥානය විසින්ම අපිව අකුසලයට යොමු කරලා ඒ විඥානය විසින්ම ඒ අකුසලය නිසා අපි ගිහිල්ලා උප්පත්තිය ලබන ගිනි නිරයත් අපිට මතු කරලා පෙන්නනවා. ඒක තමයි විඥානය කියන්නේ මැජික් කරුවෙක් කියන්නේ හොරෙක් කියලා කියන්නේ. ඒ නිසා එතන ඒ ගිනි ගන්නවා කියන්නේ මැරුණාට පස්සේ උපදින ස්වභාවය දකින්න. සමහරු කෑ ගහන්නේ මට මේ ප්‍රේතෙක් පේනවා, මට යක්ෂයෙක් පේනවා, මට මෙහෙම අමනුෂ්‍යයෝ ගොඩාක් පේනවා කියලා ඒ තනිකරම නෝන අනිවාර්යෙන් මේ පල්ලෙහා ජීවිත ලබනවා. තේරෙනවද? සමහරට එයාගේම ජීවිතය එයාට පේනවා. සමහර අයට මැරෙන වෙලාවේ එයාගේම ජීවිතය එයාට පේනවා. එයාගේම යක්ෂ ජීවිතය එයාට පේනවා. මගේ ඉස්සරහට කළු යක්ෂයෙක් ඇවිල්ලා අඬ ගහනවා කියන්නේ ඒ එයාගේ ප්‍රතිසන්දිය. ඒ නිසා මැරෙන ඕනෑම කෙනෙකුට සුභ හෝ අසුභ, කුසල් හෝ අකුසල් චිත්තයක් ඒ ආකාරයෙන් සකස් වෙනවා. සකස් වෙන්නේ නැති කෙනෙක් නැහැ. නමුත් ඒක අපිට ප්‍රකාශ කරගන්න බැරි වෙන්න පුළුවන්. නමුත් එකපාරට පපුව අල්ලගෙන දඟලනකොට මේ අවසාන චිත්තේ දිහා එක්ක දරුවෝ, එක්ක ඉඩකඩම්, එක්ක දේපොළ, එක්ක රැකියාව, වෘත්තිය මොකක් හරි දෙයක් උපාදානය කරගන්න. එක්ක තරහකාරයෙක් හරි ද්වේෂයක් හරි මතු කරගන්න. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම පටිච්ච සමුප්පාද ක්‍රියාවලියට අදාළවයි තෘෂ්ණාපච්චයා උපාදානං, උපාදානපච්චයා භව, භවපච්චයා ජාති කියන ධර්මතාවය තුල තමයි ඕනෑම සත්වෙක් මැරීම ඉපදීම සිද්ධ වෙන්නේ..